మిగతా వాళ్ళము మేము ఫోర్ లూప్స్ వైల్ లూప్ భావించగల బాడీ వాడికి కర కన్నా మమ్మీ కదా మెయిన్ క్లాస్ కదా కన్నా టిప్స్ కేలా మమ్మీ కమెంట్ కాయకర కన్నా మీకు బలము మే ఇక్కడ ఫోర్ లూప్ కదా కన్నా ఫోర్ లూప్ కదా వేరియబుల్ మెయిన్ ఐకల్ హదాగిన ఇక్కడ దినా అగే బిందు ఒకేలా ఐకి అనే ఉడాగన్నా విసెట్ ఐడియా ఇటు సెకండ్ కల్లా ఇటు వందిన ఐ ప్లస్ ప్లస్ ఇక ఇంక్రిమెంట్ కల్లా బలం మిస్ అవుట్ అతాలా మేము ప్రింట్ దానిలో బిందేదా మిస్ అయినగా నంబర్స్ ప్రింట్ దాని మీద ప్రింట్ ఎంత సమానంలో కూడా ఒకరంటున్నా మిస్ అయినగా కానీ ఇటువర్స్ కలన్న తీయండి మన మేము ఇటువర్స్ అప్పుడు దాన్నా మేము ఒత్తే సంఖ్య కానీ దగ్గర మీద లైక్ కిత్తురైన సంఖ్య తున పహ హత్ నమే అనే సంఖ్య అదే ఈ కాపీకి మెత్తనే మీ కాయంకల్లా మీ కోలోపు గతులకైనా అసలు బలన్న మీ దగ్గర మీదలా మీ సంఖ్య ప్రింట్ కానీ ఖాళీ అవి ప్రింట్ మేము తీయగా అప్పటికేలా మీకు ప్రింట్ కానీ ఖాళీ వాళ్ళందుకే మీకు దగ్గర బిద్దల మే ఇక కిత్తురైన అందుకేలా ఎక్స్కి అయిన సంఖ్య బిద్దల దగ్గర ఇరవై సమ ఇక కిత్తురును తమ ఏవా సంఖ్య అవన్నీ ఏమన్నా ఇక్కడ అవి పాచుకున్నా మేము కండిషన్ ఎత్తది గెలవాలని నీ కప్పులే ఇఫ్ కదాలా నీ కత్తలు ఇరికేను ఐకేన సంఖ్య దగ్గర బెదల్లా ఇంకా కిత్తురైన అందుకే వెళ్ళడానికి నిన్న మేకప్ ఒకరిని మతగది కలిపి పావచ్చు కదా నేను మొరిగి వస్తాను నిన్న మేకే తిప్పి పావచ్చు కదండి చెక్కల బలం ఇక కిత్తురైనందుకు ఇలా దిగేం బెదల ఇక్కడ విగ్రహాన్ని అయి మాడ్యూల్స్ కన్నావా దిగేం ఇక వస్తే బాగున్నావా ఇతరు అయిన అది మా మెత్తన కన్నా ఇతరు అయిన అతి సంఖ్య ఇక్కడ మెత్తన పోయి ప్రింట్ కాను వల్ల ఏమన్నా మెత్తన ఇఫ్ఫెక్ ఏం వెళ్ళేయగలేరు అమ్మ అయి ప్రింట్ కన్నా ఎల్స్ కేనికి అత్తడే మెత్త అంట మీకు మెత్తన కదా ఐకైన సంఖ్య మెత్తని ఇంక్రిమెంట్ అయిన ఆగే దగ్గర మీద పడండి ఇద్దరు అయినా అదికే ఇద్దరు తెహనా ఇక బిందు అయినా ముగుత్కరాన్ని బిందు అనేవైనా అప్పుడు మీకైనా నన్ను మీకు ప్రింట్ రన్ కలవాలి నేనే వినవాలి ఎక్కడ బాత మెత్తన అవ్వాలంటే ప్రింట్ కలగనప్పుడు మెత్తన మంగ సౌట్ కదా మొత్తం మెత్తన ఎత్తుడు ఒకళ్ళంటేనా ఈవెన్ నంబర్స్ కలగని ఇరట్టే సంఖ్య అప్పుడు బలమే కదా మెన్నమే మిస్ అవునండి మెత్తన కెమెతీ సంఖ్య పాటించాను మెత్తన పిలితే నాయకైన సంఖ్య దగ్గర పెద్దల మేము మొడ్యూల్స్ కానీ మే బిద్దల వలన ఇతరేనా కదా అవునమ్మ సంఖ్య ఐక్యానికి బిద్దల వలన ఇతరేనా కదా మెత్తన ఎక్కిదలేని మెత్తన ఎక్కద్దాల ప్రింట్ కొత్తే వాళ్ళని మెత్తన ఇంకా అనుకూల ఒత్తే సంఖ్య నేను ఒకలాగా అవసరం కండిషన్ కనుగొతా మీకు మీ ప్రింట్ ఇతర మీకు తేలింది అతికేలా ఒకలాగా ఐటమ్స్ ఇవ్వగలం తర్వాత ఐటమ్ మొక్కని ఫోల్ ఉప్పరి వైల్డ్ ఉప్పరి బాగించగల ఇది మా మిత్ర బిందు దాగానే ఒకలాంటి మేక ఇతను తిన ఈవెన్ నంబర్స్కి తర్వాత
ඒ නම් ස්කෙන් ඉරට සංඛ්‍යා ඊට පස්සේ මෙතන ඔයගලන්ට පුළුවන් ඔත් සංඛ්‍යා ඔයගලන්ට අවශ්‍ය දාට මේක පාවිච්චි කරගන්න පුළුවන් ඊපස්සේ මම මේක කමෙන්ට් කරගන්න ඊපස්සේ අපි බලමු ඒ ඉඳන් සෙට් වෙනකන් අකුරු ටික ප්‍රින්ට් කරගන්න විදිය ඒකත් මම ගන්නවා ෆෝ ලූප් එක කියලා වේරියබල් එකක් හදාගෙන බින්දුව දාලා අපිට ඕන i කියන කොඩා වෙන්න අකුරු 26ක් වෙනකම් මම n කළා i ඉන්ක්‍රිමන්ට් කරගන්න කියන ඊපස්සේ ඊළඟට අපි sout එක දාලා මේක ඒගොල්ලන්ට i print කරලා බලන්න. මෙන්න ඒගොල්ලන්ට වෙන බින්දු ඉඳන් දැන් 26ක් print වෙනවා. අපිට මෙන්න ඒවා characters වලට convert කරලා ගන්නවා. මේකට අපි කරන්නේ i කියන value එකයි මෙතන cha කියන මෙන්න මේ data type එකට convert කරනවා. අපි එහෙම බලමු ඊට සං කරගෙන. ඊපස්සේ බලමු මෙන්න මේ සංකේතරිය ඉපස් අපි කරන්නේ මෙන්න මේ හරියට දෙනවා මේ i කියන එකත් එක වරහන් ඇතුලේ ලියනවා ගන්න කියන characters වල මෙන්න මේ ඒ අකුරෙන් දැන් තේන ටික එකට කරලාම කරනවා එතකොට මේ i වල අගය අපි මෙතන i කරලා වැළවත්ත බලන්න වෙන්නේ මේක එන්නේ මේ ඒ අකුරේ තියෙන value එක කියන්නේ ඉඳන් සෙට් වෙනකන් තියෙන වැලියුස් ටික තමයි මෙතන print වෙන්නේ. කියන කීබෝඩ් එකේ අකුර press කරාම මෙන්න මේ value එක තමයි pass වෙන්නේ. ඊට පස්සේ b එකට මෙන්න මේ value එක, c එකට මෙන්න මේ value එක. මෙන්න මේ. දැන් අපි කරන්න යන්නේ මෙන්න මේ values ටික connect කරගන්න char කියන data type එකට. ඒකට අපි මෙතන ඉස්සරහින් දානවා char කියන keyword එක. මේක වෙන්නේ චා වලින් චා ඒකෙන් පටන් අරගෙන ඒක 26 පාරක් ඉස්සරහට අරන් යනවා i වල වගේ 26 පාරක් වෙනවා ඒක තමයි අපිට ඒ ඉඳන් 26ක් අකුරු print වෙන්නේ ඉස්සරහට මෙන්න මේ වගේ වෙනවා කරන්නේ ඒ ඉඳන් set වෙනකන් තේනවා ඊට පස්සේ අපි මෙතන ගියොත් එහෙම simple level වලින් පටන් ගන්න කියලා එතකොට මෙයා ගන්න simple level value එකයි එක ගන්නවා convert කරලා ඒ වගේ 26ක් වෙනකන් අපිට output එකක් දෙනවා මේ loop එක 26ක් වෙනකන් යනවා ඒ 26ක් වෙනකන් අපිට values ටික print කරලා දෙනවා run කළා බලන්න මෙන්න මේ වගේ අර කැමති يعني මේ වගේ සංකේතයෙන් උනක් පටන් ගන්න උනම ඊට පස්සේ මේ සංකේතයෙන් ඉඳන් අදාළ characters 26ක් අපිට ඒ කියන්නේ සංකේතයි ඔක්කොම අපිට 26ක් වෙනකන් print කරලා දෙනවා संपूर्ण कैरेक्टर्स කැපිටල් ටිකක් print වුණා ඊට පස්සේ මේ keyboard එකෙන් තියෙන සංකේත ටික මේ ඔක්කොම තනි එකක් අපි ගන්න character එකක් විදියට ඒ කියන්නේ එක character සුවිද අපි ගන්න වල මෙන්න මේ එක සංකේතයක් කියලා මම කියන කෙනෙක් value එක එකක් විතරයි ගන්න පුළුවන් මේක ඊට පස්සේ අපි බලමු තවත් එකක් මොකක් හරි ගන්න කරගන්න මේ වගේ item නะ මම මේකත් बिंदु बिंदु प्रिंट कर रटा
उसमें ये ता दिया मंगा है इन्हें मैं योग्य अगला रटा मार कर प्रिंट कर करने के लिए कर मेरे पास है बालों में इन्हें योग्य कौन प्रिंट कर करने के याना भी पैतरा दाना मेरे पैतरा वाले उस बात तेरा मैं पक्का तेरे उस बांग पाप के ना दागा दाना मन में ना पैतरा पहाड़ में पैतरा पहाड़ मैंने मेरे को प्रिंट कराने को मंगल बाह मैंने कहा था ना वाइल्ड लुक पे लेकिन वाइल्ड लुक पे रमा मैं तेरी मेरी बल्ले खा था करना इंट आई के ला मैंने बिंदु आई के ला मैं तेरे वाइल्ड के ला करना सुने वाइल्ड है ना मैं तेरे ना वाइल्ड यानी बोला ऊपर ही संख्या पहाड़ मैं क्रियात्मक है ना मैं लुक पे का बस पा रहा है इधर से वांग ऐसा उठते आता करना वो गनर बड़ा मैं बिंदु पाक मैं पहले रह डाला इधर से इतने वाई या टीम प्लस प्लस कराना वो गलत है ना और ना वाके सामान्य रटा वक मैंने वाई एक रेडी आपे मैंने मैं वाई एक रेडी है मैं මෙහෙමත් කරන්න පුළුවන් නැත්තම් මේ අපි බලමු ඊට වැඩිය ගණිතමය ගැටලුවක් විසඳනවා වගේ මේ කියන්නේ ඇල්ගොරිතම් එකක් වගේ අපිට අවශ්‍ය දේ මේ මේ වැලියුස් දාලා අපිට මේ ලූප් එකත් ඇතුලේ තව ඉදිරියට කරලා යන්න පුළුවන් උගන්න කැමති විදිහට පාවිච්චි කරන්න පුළුවන් මම මේ වයිල් ලූප් එක ඇතුලේ තව වයිල් ලූප් එකක් හදා ගන්නවා वाइल लूप पे करे वेरिएबल लाख खाता करना एक्स के रा बिंदु है ये तो समांग एक्स का कुड़ा कर करना बाहर टे बढ़िया मुन्ना मेरा है मैं प्रधान वाइल लूप पे मैं एक अतुल दिया नेस्टेड वाइल लूप पे सो मैं किधर करना इस आउट टेक बिंदु के लिए दाव सो मैं के एक्स वाले वैल्यू एक प्लस प्लस करने एक्स एक का वैल्यू है ना के लिए मैं तीन मैं वाइल लूप पे का तो ना मैं वाइल लूप पे दें एक का वैल्यू ला पाहक के ना उस मम्मी वाइल लूप पे मम्मी का रन करना मैं कहना तो तुरंत वाले पे नहीं मुकाद देने के लिए पहला प्रिंट है මංගේක මෙන්න මෙතන print line කියලා තියෙන හින්දා තමයි එහෙම වෙන්නේ මංගේක මේ print line කියන එක මේ ln කියන line කරලා run කරලා වෙන්නන මම වෙනවා මෙහෙම දික දිකට මෙහෙම run වෙන මේ පැත්තට මේ කියන්නේ මේ ඇතුලේ while loop එකට end වුණාට මේ එළිය while loop එක අපි end කරන්න මේ අගයක් දිලා නැහැ මොකද y හැම වෙලෙම බිඳුවයි ඒකින්ද මෙයා check කරන වෙලාවක් නැත්නම් බිඳුවයි एक ही ना भी बता ना वाई प्लस कर कर करला बारा मैं तो रहा मैं क्या ने मैं वाई में तंदर ने उड़ पिंडु है हाँ मैं आकर ना एकाक कर दो मैं वाके पास चले आ प्रिंटर तो मैं ऐतुले का मैं आ एकाक क्या ने उड़ मैं आगे मैं वैल्यू वगैरह का मैं एक तरह ना पास चले आ प्रिंट करना वो साय मैं බලමු තියනද කියලා මතක පහයි 10යි ඔයාලට වෙනවා මෙතන 25ක් තියෙනවා මේක වෙලා තියෙන්නේ මෙන්න මේ වයිල් ලූප් එක ඇතුලේ වයිල් ලූප් එක ඉවර වෙනකොට අලුත් ලයින් එකකින් පටන් ගන්න කියලා අපි කියලා නැහැ අන්න ඒකයි ඒක හේතුව වෙලා තියෙන්නේ ඒකට කරන්නේ අපි මේ ඇතුලේ වයිල් ලූප් එක ඉවර වෙලා මේකට යනකොට අපි එතනින් දාන S out එක අලුත් ලයින් එකට යන්න කියලා मैंने मैं आगे वाला सिस्टम डॉट आउट डॉट प्रिंट एल एन के लिए दाब हुआ मैं आलू की लाइन निकल आना इधर से दाएं हाथ रहने के क्या करना इधर से मैं आई हाथ रख मैं बिंदु भाग प्रिंट कर आ जाना है तो आए आलू की लाइन निकल पड़ांगा मैं एली वाइल लूप पे के पास से रख रहा हूँ ना यार पटांगा नहीं आलू लाइन निकल यहीं मैं तो यार अन्न के लिए तीनों आलू लाइन निकल मैं तो ले वाइल लूप पे मैं अवला ना यार प्रिंट या एक में प्रिंट करगा और अंकल वाला मैंने मैं
එකනම් මෙතන print තියෙන මෙතන print L අර අපි මෙතන print කියන එක දුන්නා නම් අර එක දිගටම මේ මම මෙතන space එක දාලා පෙන්නන්න නේද මේ space එක දාලා පහ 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 print කළා ඇතුළේ එක පහක් වෙනකම් print වෙනවා ඊට පස්සේ ආය එළියට ඇවිල්ලා මම මෙතන space එක print කරන්න කියන දැන් ඒක print කරනවා ආය එනකොට මෙතන value එක 0යි ආයෙ මෙහෙම පහක් print කරගන්න. එතකොට පහක් මෙතන set වුණා මේ x වල අගයට. මෙතන පහට වැඩි යන්න බැරි හින්දා යා එතෙන් ඒක close කරලා එළියට ඇවිල්ලා බලනවා ආයෙ මොකද්ද කරන්නේ කියලා. එතකොට කියනවා ආයෙ තියෙන print එකක් his එකක් print කරන්න කියලා. ආයෙ ඒක print කරලා ඊළඟ අගයක දාගෙන මෙතනට එනවා. අන්න එහෙම තමයි මේක වෙන්නේ. ඊට පස්සේ මෙතන මේ close වෙන්නේ මෙන්න මේ y වල අගය පහ වුණාට පස්සේ close කරලා දාන මොකද පහට වැඩි අඩුවෙන් තමයි එයා කියන්නේ. අපි තවත් උදාහරණයක් බලමු ඊට පස්සේ. මම get comment කර ගන්නවා. ඔයගලන්ට මේක බලන්න පුළුවන් කෝඩ් එක ඩවුන්ලෝඩ් කරගෙන. ඊට පස්සේ අපි බලමු මෙන්න මේ වගේ එකක්. දැන් අපි මේ එක දිගටනේ print කරගත්තේ. මේ y වල අගය වෙනස් වෙනකොට දැන් මෙතනද y ගිහින් දෙනකොට 1යි. ඊට පස්සේ 2යි. ඊට පස්සේ තුනයි හතරයි ඔහොම print ඕමෙන් මොන වගේ රටාව අපි print කරගන්නේ කොහොමද කියලා බලමු. මේක මේක තමයි බලමු මම පාවිච්චි කරන while loop එක. මේකත් මම හදා ගන්නවා int කියලා variable එක. මම ගන්නවා y කියලා බින්දිය පටන් ගන්න කියලා. ඊපස්සේ මට පේලි පහක් ඕන. ඒ කියන්නේ print වෙන මේ වගේ පේලි දෙක හතර පහක්. මම මේක y පොරම යන්න පුළුවන් පහක් කියලා කියනවා. ඊපස්සේ මම මේක y increment කරනවා. මේක sort එක දාලා වෙන්නන y වයිකන වේරියබල් එකට රන් කරලා බලමු කොහොමද කියලා. වරණ බෑ බින්දුවත් එක්ක මේක පස්සරයක් කරන්න එනවා. මේක අයින් කරලා තව ඉල්ලත මේක තුල මේකට කියන්නේ nested while කියලා කියන while loop එකක් ඇතුළේම තව while එකක් රන් කරන එක. මේකේ මම ගන්නවා int x කියලා. මේක සමාන කරන බින්දුව. x වලටත් කියන උපරිම යන්න පුළුවන් පහ වෙනකම් විතරයි කියලා. ඉතින් මම මේකත් x increment කරනවා. මේකත් තමයි print කරගෙන වන්න s out එකත්. මම මේ අගලන් පේනවා මේ බින්දේ හතරට එකයි ඊට පස්සේ ආය බින්දු ඊට පස්සේ ආය එකේ ඉඳන් හතරට ඊට පස්සේ ආය බින්දු මෙහෙම මේක මේ ඇතුළේ තියෙන වයිල් ලූප් එක x කියන මේ කියන්නේ මෙන්න මේ වයිල් ලූප් එක ඔන්න එන්න මේ මෙතන ස්ටාර් ඊට පස්සේ මෙන්න මෙතන දානවා n කියලා කියන්නේ මෙන්න මේ වයිල් ලූප් එක මේ බලන්න මෙන්න මේ while loop එක පස්සරේ print කරනවා. ඊට පස්සේ මෙන්න මේ while loop එකත් පස්සරේ print කරනවා. හැබැයි මේක දෙකේ වෙනස තියෙන්නේ මෙන්න මේ මම එකට දාන්න ඔක main while loop කියලා බලන්න. මෙන්න මේක තමයි main එක. මෙන්න මේකෙන් තමයි main එක ඉවර වෙන්නේ. දැන් මේක මෙන්න මෙහෙමයි තියෙන්නේ. n කියන එක බින්දුව වෙලා මෙතන මේ y කියන එක බින්දුව වෙලා මෙතනට එනවා. ඒතර y බින්දුව. ඒතර මේක මේ මේක පාර රන් වෙනවා. හැබැයි මේක ඇතුළට එනකොට මේ ඇතුළේ තියෙන while loop එකට රන් වෙන්න පුළුවන් පස්සරයක්. ඒ කියන්නේ එළියේ තියෙන මේ main කියන while loop එක රන් වෙනකොට එකක් මෙහෙම එනකොට මේ ඇතුළේ තියෙන while loop එකට පුළුවන් පස්සරයක් ගන්න මෙතන තියෙන අගය යනවා. මෙතන දාලා තියෙනවා.
අන්න ඒක පාවිච්චි කරලා තමයි මම මෙන්න මේ කියන රටාව print කරගන්න යන්නේ. ඊට පස්සේ බලමු මේක අයින් කරගන්න. මෙන්න මේ ඇතුලේ තියෙන while loop එකේ ලියනවා. දැන් මෙයා පස්සාරයක් print වෙනවා. මේකම res out එක ආයෙ දාගෙන මෙන්න මෙතන ඔයාලට පෙන්වන print ln කියන එක අයින් කරලා. ඊට පස්සේ මේ ඇතුල loop එක එක දිගට run වෙන්නයි මේ එළිය loop එක ඉවර වෙනකොටම අලුත් ලයින් එකකට ගන්නයි කියලා අපි කියලා බලමු කොහොමද වැඩේ කියලා. නෑ එතකොට ඕගොල්ලන්ට පේනවා මේ main කියන එක while එළියද ප්‍රධාන loop එක run වෙනකොට මේ ඇතුළේ තියෙන මේ while loop එක පස්සරයක් run වෙනවා. දැන් මෙතන පස්සරයකට වඩා යන්න බෑ. ඒක ඕගොල්ලන්ට ඒකමද කියලා අඳුරගන්න මම මෙතන දාන්නා. මේ කරා නිකන් මෙන්න මේ star mark එකක් දාන්න. මෙන්න මේ වගේ ටන් වෙන. ඒකත් තව පැහැදිලිව කරගන්න මම මේ x කියන එක අයින් කරලා මෙන්න මේක දාලා මෙන්න මෙතනට දාන තව y කියන නම්බර් එක. ඒ කියන්නේ ඊට අපිට පේලි පහක් රන් වෙනවා. මේ තරුවේ පහ පහ පේලි පහක් රන් වෙනවා මෙන්න මේ වගේ. ඒ කියන්නේ ඔයගොල්ලන්ට වෙනවා මේ ඇතුලේ while loop එක පස්සාරයක් print වෙනකොට එළියේ while loop එක එකපාරයි. ආය ඇතුලේ while loop එක පස්සාරයක් print වෙනකොට එළිය while loop එක එකපාරයි. අන්න ඒ වගේ දැන් අපිට ඕන මෙන්න මේ එළිය while loop එකේ ගන්නට මෙන්න මේ තරු ටික අඩු කරගන්න. අගේ ගන්න. මෙන්න මේවා අයින් කරගන්න. දැන් අපි ඒක කොහොමද කරන්නේ? ඒක බලනවා මෙතන ඇතුලින් if එකක් දාලා condition එකක් දාලා check කරනවා. මේ x වල අගය මේ කියන්නේ මේ තරු ගණන් ගණන print වෙන ආර ගණන මේ මෙන්න මේකට මෙන්න මෙහෙම. ඒ කියන්නේ අඩුව හෝ සමානව තියාගන්න. ඊට පස්සේ මම මේ print එක දානවා මෙන්න මේක ඇතුළට. ඒතකොට මෙයා කරන්නේ මෙන්න මේ print වෙන තරු ගණන දැන් මෙතන y වල අගයට තනේ වැඩි අඩුවෙන් තියා ගන්නවා. එතකොට මෙතන y අපි දන්නවා මෙන්න මේ numbers තමයි print වෙන්නේ. මේ star mark ටික මේ ඇතුලේ print වෙන්නේ. ඒ star mark print වෙන වාර ගන්න මෙන්න මේ y වල අගයට වඩා අඩුව සමාන කරගන්න කියලා කියන්නේ. දැන් අපි ඒක වෙනවද කියලා බලන්න run කරලා බලමු. මෙන්න මේ විදිහට ඔයගලන්ට පේනවනේ එළිය ලූප් එක එකපාරක් රන් වෙනවා එක තරුවා. ඊට පස්සේ එළිය ලූප් එක දෙපාරක් රන් වෙනකොට තරු මේ දෙපාරක් රන් වෙන හේතුව මේකට දෙපාරක් මෙහෙම කරකෙන්න පුළුවන්. ඊට පස්සේ තුන් වෙන එක දැන් එහෙම තුනක් වෙනවා. ඒතකොට මෙතන මේ වයිල් ලූප් එක තුන් පාරක් මෙහෙම කරකෙන්න පුළුවන්. මේ වයිල් එක ලූප් එක තුන් පාරක් කරකිනකොට මේ ස්ටාර් මාක් එක තුන් පාරක් print වෙනවා. දැන් එහෙම තමයි වෙන්නේ. එකම ලං කරගත්තා. මේ තියෙන්නේ main while loop එක. ඊට පස්සේ ඒකත් ඇතුළේ තියෙනවා තව while loop එක. ඒක ඇතුළේ තියෙනවා තව if condition එක. ඒ condition එක දාලා දෙන්න අපි අපිට අවශ්‍ය y අගයට අවශ්‍ය මෙතන තරු ගන්න print කරගන්න. දැන් මේක මේ if condition එක අයින් කරා නම් මේ දෙකෙන් මම හිතන්නේ මේ if condition එකෙන් පිට මෙන්න මේක තරු print කරන්න කියලා දැම්මම අපිට මේක වැඩක් නැහැ. එතකොට මේක අතහැරලා මෙන්න මේ විදිහට තමයි අපිට print වෙන්නේ. මෙන්න මේක දිගට. දැන් මේක අපි මේ පළවෙනි පෙළේට 1යි, දෙවෙනි පෙළේට 2යි, තුන්වෙනි පෙළේට 3යි, හතරවෙනි පෙළේට 4යි, පහට 5යි කියලා දාන්න තමයි එන්නේ. ඒක අස්සට දැම්මේ අපේ print එක. output එකක් ගන්න ඕනේ. එතකොට එයා දන්නවා y වලගේ එක වුණා y සමානයි එක වුණත් එහෙම මේ කරන්නේ එකපාරයි. ඒතර y වලගේ දෙක වුණත් එහෙම එක දෙපාරයි. y වලගේ තුන වුණත් එහෙම තුන් පාරයි. අනේ ඔය තමයි අපිට මෙන්න මෙතන මේ තරු ටික හම්බෙන්න අපි රන් කරලා බලමු.
මෙන්න මේ වගේ පේනවා ඔයගලන්ට මේ එක දෙක අයින් කර ගන්න පුළුවන් දැන් ඔයගලන්ට ඒක වැඩක් නැත්තම් මෙතන මේ වයර් ලාගේ අයින් කරලා ඒක නිකන් අපේ එම්ටි අලුත් ලයින් එකක් පටන් ගන්න කියලා කියන්න නැත්තම් මේ එක දිගට රන් වෙන නේද මේක රන් කරා මෙන්න මේ වගේ ඒ කියන්නේ මේ මේන් වයිල් ලූප් එක ඉවර වුණාම ඒක අන්තිම ටිකේදී අලුතෙන් ලයින් එකක් තමයි ආයි ක්‍රියේට් වෙන්නේ ඊළඟ ලයින් එක තමයි ආයි ලූප් එක රන් වෙන්නේ අන්න ඒ වගේ කරගන්න පුළුවන් අපිට මේකද පුළුවන් කරන්න මේ දැන් අපේ එකේ ඉඳන් පහටම print කරගත්තා මේකේ පුළුවන් අනිත් පැත්ත print කරන්න ඒකට පහේ ඉඳන් බින්දුවත් අපි මේක දාමු බින්දුවයි එතන පහත් තර මේක අනිත් පැත්ත දාමු බින්දුවට වැඩිය බින්දුව තමයි අවසාන එක තන්ටත් දාන අපි බින්දුව වෙනවා ඊට පස්සේ පහේ ඉඳන් පහේ අඩු වෙන්න නෑ ඒක හින්දා අපි මේක ඩික්‍රිමන්ට් කියන ඔපරේටර් දා ඒ කියන්නේ අඩු කර කර පහේ ඉඳන් බින්දුව වෙනකන් මේක රන් කරන්න මෙන්න මේ වගේ මේකක් ගන්න බලන්න ඔබලන්ට ඔබලන්ට අර මේ මෙහෙම එස් අවුට් දදා මේ අපි අර කලින් පෙන්වුවා වගේ මෙන්න මේ වගේ මෙහෙම print කරන්න බලන්න සාමාන්‍ය ඒක මේ වගේ කරගන්න පුළුවන් නම් ඔයගලන්ට සාමාන්‍යයෙන් මේ ගොඩක් වටිනවා ඉස්සරහට මේ ඔයගලන්ගේ Java knowledge එකට මගේ මොකුත් නෑ මම රින ටික අයින් කරගන්න අයින් කරගෙන මේක තියෙන ප්‍රධාන කොටස් තුන මේ තියෙන්නේ main while loop එක මෙන්න මේ තියෙන මේ මේක අපි රන් කරලා එතකොට ගන්න වෙනවා මෙන්න මෙතන පේරි පහ රන් වෙනවා. මේ පේරි පහ රන් වෙන එක මොනවද කියලා බලන්න මම වයි වල අගේ දාන්න. ආයි කර රන් කරලා බලන්න. එතකොට ගන්න වෙනවා පේරි පහ රන් වෙනවා. ඒ කියන්නේ ඒක හරි. අපිට පේරි පහ යෝන මෙතන. ඊට පස්සේ ඊළඟට තියෙන්නේ අපි කරේ තවයි ලොප් එක තමයි අර වයි ලොප් එක අස්සට. ඒ වයි ලොප් එක මේ අස්සට දැම්මා මෙන්න මේ if එක. ඒ කියන්නේ මේ වයිල් ලූප් මෙන්න මේ if එක මෙන්න if ටික අයින් කරන්න. ඒකට පෙර ඔයගලන්ට මේ වයිල් ලූප් එක ඇස්සට දාලා මේ මේන් වයිල් ලූප් එක ඇස්සට තව වයිල් ලූප් එකක් දාන්න. ඒ කියන්නේ මේන් වයිල් ලූප් එක එකපාර රන් වෙනකොට මේන් වයිල් ලූප් එක ඇතුළේ තියෙන තව වයිල් ලූප් එකක් ඒකට අපි කියලා දෙනවා පස්සරයක් රන් වෙන කියලා. දැන් එක තමයි මේ. ඒක අපි print කරගෙන ඉන්න හරහට print කියන line එක. මෙතන තියෙන print line main while loop එක print වෙන line by line main while loop එක ඇතුළේ තියෙන loop එක run වෙන්නේ while loop එක run වෙන්නේ. මෙහෙම දික් අතර මෙන්න මේ වගේ මෙන්න මේ 1 2 මෙන්න මේ පැත්තට මෙන්න මෙහෙම run වෙන. දැන් මෙයාගේ පැත්තට print ln දැම්මොත් එහෙම මෙයා run වෙන්නේ පල්ලයට. මෙන්න මේ වගේ. මෙන්න මේ වගේ යන්නේ. එතකොට අපිට අපේ අවශ්‍ය රටාව හොයාගන්න බැරි හින්දා තමයි මෙතන අපි print කියලා දාලා තියෙන්නේ. ඊට පස්සේ print කියන එක දාලා මෙන්න මේ ගත්ත මෙන්න මේ රටාව ඊට පස්සේ ඒක අපි control කරනවා. මේ control කරේ කොහොමද? මේක ඇතුළට if එකක් දාලා. If එකේදී දැන් මා x කියන්නේ print on print on නෝන මේ x කියන අගේ අපි දෙන්නේ මෙන්න මේ next while එකේ ඇතුළේ තියෙන අගේ y කියන්නේ main loop එක run වෙනකම් වාර ගන්න. ඒ කියන්නේ main loop එක එකපාරක් run වෙනකොට මේ while loop එක run වෙන්න පුළුවන් පස් පාර next එක ඇතුළේ තියෙන එකට. ඊට පස්සේ අපි if එකක් දාලා කියනවා එයාට පස් පාරක් run වෙන්න බෑ. මේ y වල තියෙන අගයට සමාන වාර ගණනක් විතර run වෙන්න පුළුවන් කියලා. එන්න එහෙම දාලා අපි මෙන්න මේක control කරලා තියෙනවා. ඒ control කරගෙන තමයි අපිට ඕන මෙන්න මෙතන රටාව එන්නේ. අපි මේක run කරලා බලමු. මෙන්න මේ වගේ. ඕක තමයි මේකේ සරලම උදාහරණය. මම මෙතන y අයින් කළා. මෙතන අපි space එකක් තියන්නේ, empty space එකක් තියෙන්නේ. මෙහෙම තිබ්බත් හරි. ඒක අයින් කළා තිබ්බත් අලුත් line එක. මෙන්න මේක තමයි ඔය මෙන්න මේ print වන. එතන ඔගලන්ට ඕන නම් 10ක් වෙනකම් මෙතන 10ක් වෙනකම් ඔබලන් print කරගන්න පුළුවන් කැමති අවශ්‍ය විදියට රටාව හිතලා
මෙන්න මේ වගේ මෙන්න මේ වගේ ඔයගලන්ට පුළුවන් අවශ්‍ය කැමති නම් කැමති විදිහ කර මේ වගේ රටාවක් ගන්න. මෙතන මේ සිම්බල් එක ප්‍රශ්නයක් නැහැ. මෙතන ඔයගලන්ට කැමති එකක් ගන්න පුළුවන්. බින්දුව නම් වෙන එකක් හරි මොකක් හරි ඕන එකක් පාවිච්චි කරන්න පුළුවන්. දැන් තවත් මේ කෝඩ් එක ෂෝට් කර ගන්න පුළුවන්. මෙන්න මේ සවුට් එක කට් කරලා මේක අයින් කරන්න. මෙන්න මෙතන දාන්න. මෙන්න මේ කන්ඩිෂන් එකම දානවා මෙතන වයිල් එක. ஹரியா பாய்ச்சி கலத்தேன்.